අද මම ඔයාලට පෙන්වන්න යන්නේ මෙක්සිකන් රයිස් එකක් හදාගන්න විදිය. මම අද හිතුවා දවල්ට මෙක්සිකන් රයිස් එකක් හදන්න. ඒක මම හිතුවා ඕගොල්ලන්ට මේක පෙන්වන්න. මම ඉස්සෙල්ලාම පෙන්වන්නම් අපිට මොනවද ඕනේ කියලා. මම ඉස්සෙල්ලාම බාස්මති රයිස් එකක් ඉදෙන්න තිබ්බා. ඒක ඉදෙනවා. ඒ අතරේ මම මේ ඉන්ග්‍රීඩියන්ස් ටික ලෑස්ති කරගත්තා. ටිකක් ලොකු පෑන් එකක් ඕනේ. මම නම් යූස් කරන්නේ ඔලිව් ඔයිල් මොනවා හරි ඔයිල් එකක් ඕනේ. එතකොට චිකන් මම දාන්නේ චිකන් හරි බීෆ් හරි පෝක් හරි ඕන මස් එකක් දාන්න පුළුවන්. එතකොට මම මෙතන කපාගත්ත ලූණු, කපාගත්තු සුදුලූණු, කපාගත්තු මිරිස්, මම ගත්තේ රතු මිරිස් එක. එතකොට මම කපාගත්තේ නැති ලූණුයි, තක්කාලි, කපාගත්තු නැති ස්වීට් පෙපර් දෙකකුයි ගත්තා. ඊට අමතරව මංගාව තියෙනවා ලෙටස් එකක්. එතකොට මංගාව තියෙනවා චීස්. ඔයගොල්ලෝ දන්නවද දන්නේ මෙක්සිකන් රයිස් වල චීස් අනිවාර්යයි. මෙක්සිකන් ෆුඩ් වල මොනවා වුණත් චීස් අනිවාර්යයි. එතකොට මංගාව තියෙනවා ස්වීට් කෝන් and මංගාව තියෙනවා බ්ලැක් බීන්ස්. ඒගොල්ලෝ සමහර වෙලාවට බ්ලැක් බීන්ස් යූස් කරනවා, සමහර වෙලාවට අර බ්‍රවුන් බීන්ස් එක යූස් කරනවා. චොප්ඩ් එක. මේක චොප්ඩ් එක නෙමෙයි. මම යූස් කරන්නේ මේක චොප්ඩ් බීන්ස් එකත් ඒගොල්ලෝ යූස් කරනවා. ඉතින් අපි ඉස්සෙල්ලාම කරන්නේ මේ පෑන් එක රත් කරන එක. පෑන් එක රත් කරලා අපි ඒකට තෙල් ටිකක් දානවා. තෙල් ටික රත් වෙනකොට මේ ලූණු සුදුලූණු අමිරිස් ටික දාලා ඒක බැදෙනකොට චිකන් එක දාගෙන මෙන්න මේක තමයි දාන ඉන්ග්‍රීඩියන් එක. මේ ටකෝ සීසනින් එක තමයි මම දාන්නේ. මේක තමයි සාමාන්‍යයෙන් ඒගොල්ලෝ මෙක්සිකන් ෆුඩ් හදනකොට දාන්නේ. මේක මම ගත්තට ඕගොල්ලන්ට මේක නැත්තම් ඇත්තටම මෙක්සිකන් රහ එන්නේ නෑ. ඒ වුණත් කමක් නෑ. මේක නැත්තම් සාමාන්‍ය ඕගොල්ලෝ දාන 3-5 එකක් දාන්න. මික්ස් 3-5 එකක්. මේක තමයි මේ මෙක්සිකන් රයිස් එකේ හරි මෙක්සිකන් ෆුඩ් වල රහස. මේක තමයි ඒගොල්ලන්ගේ සීසනින් මික්ස් එක. මම දාන්නේ මේක. ඉතින් එහෙනම් අපි බලමු මේක හදන හැටි. කපාගත්තු ලුණු දාන්න. ලුණු ටික බැදෙනකොට අපි සුදු ලුණු අමිරිස් ටික දාගමු. ලුණු ටික බැදෙනකොට මම සුදු ලුණු අමිරිස් ටික දාගන්නවා. ටිකක් බැදෙන්න ආරින්න. ලුණු සුදුලුණු අමිරිස් වල ටික බැදෙනකොට චිකන් ටික එකතු කරන්න. මේක තමයි රහස. දැන් මේක එකතු කරන් චිකන් වලට. ඔයන්ට ඕන නම් පොඩි ලුණු චුට්ටකුත් එකතු කරන් රසාවම කවලම් කරන්න.
මම පොඩියට කොටු වගේ කපා ගත්තේ මේ චිකන් එක. මේක කවරම් කරලා මුකුත් වතුර මුකුත් දාන්නේ නැහැ මම. වහලා තියෙනවා චිකන් ටික තැම්බෙන්න කියලා. අපි විනාඩි 7-8ක් තියමු. චිකන් එක ටිකක් තැම්බෙනකොට මේකට වතුර මදි නම් වතුර චුට්ටක් දාගන්න. ඒක අතරම මම දානවා තක්කාලි. දාලා කවරම් කරලා මේක ආයි තැම්බෙන්න හරි. තාම තැම්බිලා මදි. දැන් චිකන් ටික තැම්බිලා දැන් මම මේකට අනිත් ටික ඇඩ් කරන්න ඕනේ. දැන් මේ චිකන් ටික තැම්බෙන අතරේ ඔයගන්ට පේනවද මම මේ ලුණු ටික තක්කාලි ටික ස්වීට් පෙපර් ටික ලෙටස් ටික කපා ගත්තා. මේ දැන් මම හදන්නේ මේකට මේ බ්ලැක් බීන් එක ඇඩ් කරන්න. දැන් චිකන් ටික තැම්බිලා තියෙන්නේ. ඒකට මම බ්ලැක් බීන් තම්බලා තියෙන්නේ. මම තින් එකක් නේ ගත්තේ. මේ උගලන් ගාව එහෙම තැම්බලා නැත්තම් තම්බ ගන්න මේ එහෙම තම්බලා පොඩි කරගත්තු බ්‍රවුන් බීන්ස් උත් සාමාන්‍යයෙන් මෙක්සිකන් රයිස් වල කොමන් දෙයක්. මේ බීන්ස් එක තම්බන්න ඕනේ. තම්බලා තියෙන්නේ මම කඩලා දැම්ම විතරයි. දැන් මේ චිකන් එක තැම්බුණාට පස්සේ කුක් කරන් ටික ඉවරයි. දැන් තියෙන්නේ අපිට මගේ රයිස් එකත් තැම්බිලා තියෙන්නේ. මේ අපිට තියෙන්නේ දැන් මෙක්සිකන් රයිස් එක අන්තිම ටික කරන්න. දැන් මගේ රයිස් එක තැම්බිලා තියෙන්නේ. මම මේකටම මෙහෙමම රයිස් එක එකතු කරනවා. ඔයගලන්ට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් මේ measurements දෙන්නේ නැහැ. මොකද මේ එක්කෙනා කැමති ප්‍රමාණයට මේක ගත්ත හැකි. එහෙම measurements අවශ්‍ය නැහැ. දැන් කේක් එකක් පුඩින් එකක් හදනකොට නම් measurement ඕනේ. ඒත් මෙහෙම රයිස් එකක් හදනකොට තමන්ගේ කැමති ප්‍රමාණයට beans, chicken හරි වෙන මසලක් හරි දාගත්ත හැකි. රයිස් එකත් එහෙමයි. ඔයගලන්ට මම ඔක්කොම රයිස් ටික දැම්මේ නෑ. මොකද ටිකක් දාලා අනනවා. එතකොට මදි වුණොත් ආයි දාන්න. නැත්තම් මේ ගාන ඇති කියලා හිතුනොත් එහෙම ඒ ගානෙන් නවත්තනවා. ඉතින් ඒක නිසා මම සාමාන්‍යයෙන් measurement අවශ්‍ය නැති ඒවට measurements ගන්න නෑ. Mexican rice එක almost done. දැන් මම කරන්නේ මේ ඒක off කරන එක. දැන් off කරලා තියෙන්නේ. off කරලා මෙහෙම තියෙද්දි හොඳට අනලා mix කරාට පස්සේ ඔයගන්ට ඕන තව ටොමැටෝ ටිකක් දාලා රතු පාටට ගන්නත් පුළුවන් මේක. මම ටිකයි දැම්මේ. ඊට පස්සේ අපි කරන්නේ මේ මොනවා හරි චීස් එකක්. මේ ශ්‍රෙඩඩ් චීස් එකක්. කැමති චීස් එකක්. එහෙම දාන්න. මේ රස්නේ පිටින්ම. එතකොට මේක දිය වෙනවනේ. රස්නේ පිටින්ම චීස් එක දාන්න. ඊට පස්සේ මේ සාමාන්‍යයෙන් මෙක්සිකන් රයිස් සර්ව් කරද්දී මේ රයිස් එක වෙනමයි. එතකොට බීන්ස් චොප් නම් ඒක වෙනමයි. එතකොට ඒකට දාන මේ ලෙටස්, පෙපර්, ටොමැටෝ, අනියන්, එතකොට ස්වීට් කෝන්. මේ ස්වීට් කෝන් උත් මම දානවා. ඒකත් කොමන් දෙයක් මෙක්සිකන් රයිස් එකට. ප්ලේට් එකේ වෙනම මෙහෙම සයිඩ් එකෙන් තියනවා.
මම සාමාන්‍යයෙන් ගෙදර හදනකොට නම් ඔක්කොම මික්ස් කරනවා. ඒත් මම ඔයගලන්ට මෙක්සිකන් රයිස් එකක් සර්ව් කරන විදිහටම අද මේක පෙන්වන්නම්. මේ බලන්න මම හදලා ඉවර කරපු මෙක්සිකන් රයිස් එක. මේක චීස් එක හරිම රහයි. චීස් සහ අර මික්ස් පැකට් එක ඒකෙන් තමයි රහ එන්නේ. ඔයගොල්ලන්ට ඕන නම් තව ටොමැටෝ ටිකක් එහෙම දාන්න පුළුවන්. මේවා හරිම රහයි. මම ආස කෑමක් අපි නිතරම මෙක්සිකන් රෙස්ටොරන්ට් වලට යනවා. මගේ ළමයිනුත් ආසයි මෙක්සිකන් කන්න. මේක සැරටත් ඒගොල්ලෝ හදනවා. ඒගොල්ලෝ අහනවා ඕඩර් කරනකොට ස්පයිසස් ලෙවල් එක මීඩියම්ද මේ නෝ ස්පයිසස්ද එහෙම කියලා. අපි සාමාන්‍යයෙන් නම් කන්නේ මීඩියම්. මේ එතකොට පොඩක් ස්පයිසස් මම මේකටත් දැම්මා. මිරිස් ස්පයිසස් එහෙම දාලා අහම චීස් එකත් ඒක රහයි. ඔයගොල්ලොත් මේක හදලා බලන්න. හරිම රහයි. අනිත් එක මේක ළමයින්ට හරිම වටිනවා. ටක් ගාලා ඔක්කොම ಜಾති එකට මික්ස් කරලා හදලා දෙන්න පුළුවන්. ගොඩාක් ಜಾති මේකේ තියෙනවා. එළවලු මස් එහෙම බත් ටිකක් අඩුවෙන් මේවා ඔක්කොම එකට මික්ස් කරලා තමයි මම සාමාන්‍යයෙන් හදන්නේ. එතකොට ඒගොල්ලන්ට කැවෙනවා මේ මෙහෙම ඔක්කොම මික්ස් කරනවා මම සාමාන්‍යයෙන්. එතකොට ගොඩක් ಜಾති ඒගොල්ලන්ට කැවෙනවා. මේවා එහෙම හොඳට ක්‍රන්චියට හැපෙනවා. මේක මේ වටේට දාන එළවලු තම්බන්න එපා. මේක ක්‍රන්චියට තමයි හැපෙන්න ඕනේ. මේකට ඒගොල්ලෝ රැපර් එකක් දෙනවා. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. රැපර් එකක් දෙනවා. ඔයගොල්ලෝ දන්නවත් ඇති මේ බරිටෝ එහෙම හදන රැපර් එක. ඒකටත් මේ ටික දාලා රැප් කරගෙන කන්න රැපර් එකකුත් දෙනවා. මම ඒකත් රැපර් ಜಾති දෙකක් තියෙනවා. එකක් මේ අපි වීට් ලෝ කාබ් රැපර් එක දෙනවා. එතකොට මේක මේ ස්පිනෑෂ් කොළ පාට තියෙන ස්පිනෑෂ් රැපර් එකක් දෙනවා. මම මේකෙන් බර්රිටෝ එක හදනවා. මේ තියෙන පික්චර් එක මම දවසක බර්රිටෝ එකත් හදලා පෙන්නන්නම්. මේ බත් එක මේ රැපර් එකේ දාගෙන රැප් කරලා මේ විදිහට කන්න පුළුවන්. එහෙනම් ආයෙත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මතක ඇතුව මගේ channel එක subscribe කරන්න, share කරන්න, comment කරන්න, like කරන්න. Thank you and සුබ දවසක්.